ආයෙ සුබ සන්ධ්‍යාවක් යාළුවනේ ඔබ සියලු දෙනාටම අදත් පොඩි ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න මම හිතාගෙන ඉන්නේ. ඔයාලට පේනවා ඇති මැක්ඩොනල්ඩ් එකේ පොටේටෝ චිප්ස් ඔයාලා දන්නේ නැති. අද අපේ පරමාර්ථයේ පොටේටෝ චිප්ස් කිලෝ 2ක් කිලෝ එකමාරක් දෙකක් කන්න බලාගන්නේ. බලමු අපි ගිහිල්ලා කන්න පුළුවන් වෙද්ද නැහැ. One, two, three. Oke, pernah kata
එක අමාරුයි කියලා ඒත් ගේම අරින්නේ නැහැ මොකද කොල්ලෙක් ඉන්නේ ගහන්න පුළුවන් අනිදිව කවුද දිනන්නේ කියලා බලන්න ඉවරටම බලන්න ඕනේ. බලන්න යන්න මං දිනා. පරාජය බාර ගන්න. මොකක් හරි වරදක් වුණා බ්‍රෝ අපි කොහොමද? හොඳට තිබ්බ තරගයක් මම වැටිච්ච තැනක් මම හයක් කියවනවා රිවයින්ඩ් කරලා බලන්න
හරිනේ බං. උතර හිටවත් තිබ්බනේ. නැත්නම් ඒක තෝල්තරි මම අන්නදියා පොඩ්ඩක්. මම හිනාගත්තු මගේ අවුලකට වෙනකොට යොමු කරන්න ඕන. ඔය අයින් වෙලා දැන් පයින් යනවා. ගාලේ මිනිස්සුත් එක්ක අප්‍රෙන්ඩ් දෙන්න බැරි නම් ඕකට තමයි. ගාලට ආද්ද කොට අපි දකුනේ. හරි අපි උපුදේ. අපි වන්දම. උඹලට තිය අපි උපුදේ තමයි. හරි දකුනේ උඹ. අන්න අපි නෝ. What is this? Study. What's the word? Dogas. Oye, Achita, kono ito suo. Tabaru. Paning. Lucu sih kata tu. Uso. Jawa ini. Ay, tahu dia lah, mau kan? අපිට බලන්න බැලුවා දෙන්න යාමාත් සයිස් එක. Ya elastik dia. Apa nak? Jumpa tak betul? Kita bang, ada tisu gini. Bang ibarat. Iya, tahu dia nak apa ya? Gimana menu? Lewat kamar. Apa ini? Contoh lemah. Harus tahu mana kereta kali dia. Bukan, kita laut dah na. Mang dino, me apa ada? Dah harus ya. Bah hatra kan. मैं मोका. අපි ගෝඨාභය රාජපක්ෂ වගේ ඔව් දැන් මම පොල්ල දෙන්න. සාධාරණව තමයි දින. කවුරුවක් කියන මට අපි ගණන් ගන්නෑ. මඩ ගහන්න නෙළු මල පිටේ. මඩේ. මේක කන්න බැරි කමක් නෑ. බඩේ ඉඩමන් කමක් තියෙනවා. මගේ පැත්තට දාන්න එකක්. කතා කියන්නේ. වතුර ගත්තොත් බොන්නේ. අනේ ඉවර කරේ නැහැ ඊයේ. වතුර ගන්න බොතු. මේ බැරි කමක් නෙවෙයි මේ. හරි මේ අදින්න. ගේම් ෆිනිෂ්. අන්න එච්චරයි. පිළිගත්තා නම් එච්චරයි. මේ අදින්න. ගාල්ලේ ගන්න හැමදාම. ගාල්ලේ කොට කොහොමද? ගාල්ලේ. මොකරද ඔය? ගාල්ලේ කිව්වොත් ගාල්ලේ. පරගහතොත් කොහොමද ඉන්නේ? සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ රාමෙන් කන්න බාපු දුන්නොත් දිනන තටි. එකක් මේ වගේ එකක් දෙන්නවා. ඒක වගේ වීඩියෝස් ගන්න ලයික් කරනවා වැඩ ගන්න දාන්න දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. සමහරට ජපන් ගියගේ පීටයි. ඒවා. අයියෝ